සුබ අලුත් අවුරුද්දක් හැමෝටම. මම ක්‍රිස්පියට හැපෙන්න හාල්මැස්ස බැදුමක් හැදුවා ගැඹුරු තෙලේ බදින්න නැතුව. මම ඉතින් හිතුවා මේ රෙසිපි එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මේ වගේ කුකින් වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell button එක click කරන්න. ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මම ලූණු 4න් එකක් අරන් තියෙනවා. ඒ කියන්නේ ලොකු ලූණු ගෙඩියකින් 4න් එකක්. මේ විදිහට පොඩියට කපා ගත්තා. අම්බරිස් කරල් 4කුත් මම දෙකට වගේ මේ විදිහට පලා ගත්තා. ලුණු මිරිස් ටික මේ විදිහට කපා ගත්තාම මම පෑන් එකක් රත් වෙන්න තියලා ඒකට තෙල් මේස හැඳි එකමාරක් එකතු කරගත්තා. ඊට පස්සේ මම තෙල් ටික රත් වුණාම ඒකට එකතු කරගත්ත කෑලි මිරිස් තේ හැඳි 2ක්. දැන් මම කෑලි මිරිස් ටික විනාඩියක් විතර පොඩ්ඩක් ෆ්‍රයි කරගත්තා. ඊට පස්සේ මම සෝදාගත්ත හාල් මැස්සු ටික එකතු කරගන්නවා. මම හාල් මැස්සු ටික හොඳට හොදගෙන වතුර බේරගෙන තියෙන්නේ. දැන් මේ හාල් මැස්සු ටික මම ෆ්‍රයි කරගන්න යන්නේ මිරිස් එක්ක. මේ විදිහට හැන්දෙන් එහෙට මෙහෙට කරන ගමන් හාල් මැස්සු ටික ෆ්‍රයි කරගන්න ඕන. හාල් මැස්සු මෙහෙම ටික ටික ෆ්‍රයි වෙද්දී පාට වෙනස් වෙනවා. මම ඇත්තටම විනාඩි 12ක් හාල් මැස්ස ටික ෆ්‍රයි කරගත්තා. මේ විදිහට හොඳට බලන්න පාට වෙනස් වෙලා තියෙන්නේ. එන්න එන්න ඩාර්ක් බ්‍රවුන් කලර් එකකට ඇවිත් තියෙන්නේ. ඒ වෙනකොට අපිට හැන්දටත් තේරෙනවා හාල් මැස්සෝ හොඳට බැදිලා කියලා. ඊට පස්සේ මම කරන්නේ මේ හාල් මැස්සු ටික මේ පෑන් එකේ එක පැත්තකට අයින් කරගන්නවා. ඊට පස්සේ මම අර කපාගත්ත ලූණු අමු මිරිස් ටික මේ පෑන් එකටම එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට කහ තේ හැඳි 4න් එකකුයි ගම්මිරිස් කුඩු තේ හැඳි 4න් එකකුයි මේ විදිහට එකතු කරගත්තා. ඊට පස්සේ කහ ගම්මිරිස් හොඳට මික්ස් වෙන්න අපි ලුණු ටික මේ විදිහට මික්ස් කරගන්නවා. මම දැන් මේ ලූණු ටික ටිකක් මැල වෙනකම් මේ විදිහට වෙනම ෆ්‍රයි කරගන්නවා. මෙතනදී කියන්න ඕනේ මම මේ ලූණු ෆ්‍රයි කරගන්න වෙනම තෙල් දාලා නැහැ. ඉස්සෙල්ලා අපි හාල් මැස්සු ටික ෆ්‍රයි වෙන්න දාගත්ත තෙල් ටිකෙන්ම තමයි. ලූණු ටික මේ වගේ තද කහ පාට වුණාම මම හාල් මැස්සුයි ලූණුයි එකට මික්ස් කරගත්තා. මම මේ හාල් මැස්ස බැදුමට ලුණු එකතු කරේ නෑ. මොකද මේ හාල් මැස්ස වල ලුණු රස ගොඩක් තිබ්බා. ඔයාලට පුළුවන් අන්තිමට හාල් මැස්ස බැදුමේ ලුණු රස මදි නම් විතරක් ලුණු එකතු කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත හාල් මැස්ස බැදුම. හරිම රසයි, හරිම සුවඳයි. ක්‍රිස්පියට තියෙනවා. ඔයාලත් හදලා බලන්න.